හලෝ කොහමද ඔයගොල්ලන්ට අපේ WwCf YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මේ වීඩියෝ එකට. ඉතින් ඔයාලා දකින්න ඇති අද thumbnail එකේ මොකක් ගැනද වීඩියෝ එක කියලා මොකක් ගැනද අප්ඩේට් එක කියලා. ඉතින් අපි කතා කරමු වීඩියෝ එකට කෙලින්ම ගිහිල්ලා ඔයාලා තාමත් අපිත් එක්ක එකතු වෙලා නැත්නම් subscribe කරලා bell icon එක all කරලා තියාගන්න. එතකොට මම ඔයාලට දවසකට වගේ කලින් දැම්මම මෙන්න මේකේ register වෙන වීඩියෝ එක. ඉතින් ඒකේ ගොඩක් ප්‍රශ්න අහලා තිබ්බා මට ගොඩක් කට්ටියට උත්තර දෙන්නත් බැරි වුණා. ඉතින් ඒ ඔක්කොටම එයාලට ඔක්කොටම ඒ උත්තර වලටත් විසඳුමක් විදිහට තමයි මේ වීඩියෝ එක ගේන්නේ. ඉතින් එහෙනම් අද වීඩියෝ එකට ගිහිල්ලාම අපි කතා කරමු. හරි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මගේ account එකේ මෙන්න මෙච්චරක ප්‍රමාණයක් තියෙනවා. ඔයාලට asset වලට ගියාම මෙතනින් බලා ගන්න පුළුවන් spot වල token ප්‍රමාණය මේ විදිහට හම්බෙලා තියෙනවා. ඉතින් ඔයාලා KYC කරා නම් ගොඩක් අය අහලා තිබ්බා ඊ තාම හම්බුනේ නැත්තේ කියලා. KYC කරා නම් දැන් මේ වෙනකොට ඔයාලට balance එක හම්බෙලා ඇති. හැබැයි ඔයාලට මෙන්න මෙතන click කරලා බලා ගන්න පුළුවන් මේ balance එක මෙතන lock up වෙලා තියෙන්නේ. ඉතින් දැන්ට හැමෝගෙම account වල වගේ මේ විදිහට lock up වෙලා තියෙන්නේ. exchange කරගන්නවත් මුකුත් කරගන්න බෑ ඔයාලට. මේක lock up වෙලා තියෙන නිසා. ඉතින් මොකද දැන් ඒකේ හේතුවත් මම ඔයාලට කියන්නම් මොකද්ද ඒ සීන් එක වෙලා තියෙන්නේ කියලා. ඉතින් මෙයාලගේ coin එක තියෙනවනේ. මෙන්න මේ coin එක මෙතනින් ගිහලා තමයි exchange කරගන්න පුළුවන් වෙන්නේ. ඔයාලගේ available balance එකේ තියෙනවා නම් මෙන්න මෙතන available balance එකේ තියෙනවා නම් ඔයාලට exchange කරගන්න පුළුවන් මෙන්න මෙතනින් ගිහලා. එතකොට ඔයාලට මෙතන sell ගිහිල්ලා මෙතන market එකට ගිහිල්ලා මේක 100% දාලා ඔයාලට මෙතන sell button එක click කරාම ඒක exchange වෙනවටම හරි. එතකොට මෙයාලගේ coin එක down වෙන නිසා වෙන්න ඕන මේක මේ විදිහට lock කරලා තියෙන්නේ. සහ දැන් ගොඩක් ඉන්දියාව සහ බංගලාදේශ ඒ වගේ පාකිස්තාන ඒ වගේ countries ගොඩක්ම fake account ගහලා තිබ්බා. ඒක නිසා ඒ country ඇතුළුව සියලුම event එක නවත්තලා තියෙනවා දැන්ට. ඉතින් දැන් ඔක්කොම event එක නවත්තලා තියෙන. දැන් අලුත් අයට මේක register වුණාට වැඩක් නැහැ. bonus හම්බෙන්නේ නැහැ. හරිද? එතකොට KYC කරලා තිබ්බ අයට නම් තාම bonus හම්බෙලා නැත්නම් ඉදිරියේදී හම්බෙයි. KYC කරලා තියෙනවා නම්. මම හිතන්නේ ගොඩක් අයට දැන් bonus ටික හම්බෙලා තියෙන්නේ. එතකොට හැබැයි තාම exchange කරගන්න බෑ. ඒත් මේකේ හම්බුන ගමන් exchange කරලා withdraw ගත්ත ලංකාවේ කට්ටියක් ඉන්නවා. මම withdraw proof ටික අපේ Telegram channel එකේ සහ group වල දාලා තියෙනවා. ඔයාලා ඒවට සම්බන්ධ වෙලා ඉන්නවා නම් ඔයාලා දකින්න ඇති. ඉතින් ඔයාලා තාමත් මේවට සම්බන්ධ වෙලා නැත්නම් link ටික මේ වීඩියෝ එකේ description එකේ බලන්න link ටික දාලා ඇති. හරි. එතකොට මෙන්න මේ channel එකේ තමයි අපි withdraw proof ටික දාන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් මේ Binance එකටම withdraw අරන් තියෙනවා. ඒ වගේම මේක exchange කරලා තියෙනවා මේ අය මේ විදියට. ඔයාලට බලා ගන්න පුළුවන් මේ proof ටික. ඉතින් ඔයාලට මම අපේ මේ channel එකේ දැම්ම මෙන්න මෙතන ඔයාලට දාලා තියෙනවා official මෙයාලගේ Bitget Exchange එකේ official Telegram group එක. ඒකට සම්බන්ධ වෙලා නැත්නම් ඒක link ටිකත් මම දාලා තියන්නම් pin comment එක. එතකොට මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මෙයාලගේ group එකේ දාලා තියෙනවා event එක ඔක්කොම countries වලට දැන් valid නැහැ කියලා event එක ඉවරයි කියලා දාලා තියෙනවා. එතකොට දැන් අලුතින් කට්ටියට register වෙලා වැඩකුත් නැහැ. මේකේ bonus ලබා ගන්න බෑ. හරි. එතකොට KYC කරපු කට්ටියට නම් තාම හම්බෙලා නැත්නම් ඉදිරියේදී බොහෝ විට හම්බෙයි. හැබැයි දැන් ඔයාලගේ account ගොඩක් අයගේ freeze වෙලා තියෙනවා. ඒ වගේම සමහර අයගේ ban වෙලත් තියෙනවා. හරිද? ඉතින් ඒකේ reason එකක් තාම නැතුව තමයි ගොඩක් අයගේ ඒ විදිහට වෙලා තියෙන්නේ. ඉතින් මම නම් හිතන්නේ මෙන්න මේ හේතුව තමයි reason එක විදිහට මට නම් හිතෙන්නේ එහෙම වෙන්න. ඉතින් අපරාධිතින් මේකේ ලොකුවට earn කරන්න තිබ්බ chance එකක් miss වුණාද කියලා හිතෙනවා. හරි. ඉතින් මෙන්න මේ channel එකට ඔයාලා group එකට join වෙලා තියාගන්න. මේකේ තමයි එයාලා දාන update මේ විදිහට දානවා. ඉදිරියේදී මොකක්ද වෙන්නේ කියලා ඔයාලට මෙතනින් මේකෙන් බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් ඔයාලගේ බැරි වෙලාවත් exchange කරගන්න available balance එකේ ආවොත් ඔයාලගේ coin ටික අනිවාර්යෙන් exchange කරලා ඔයාලට පුළුවන් withdraw කරලා ලබා ගන්න.
ඉතින් ඒ වගේම මෙයා මේකේ ඇඩ්මින් කෙනෙක් දාලා තියෙනවා මේ විදියට ටිකක් බලන් ඉන්න කියලා. account එක freeze වෙලා තියෙනවා නම් unfreeze වෙනකන් unfreeze වෙයි කියලා තියෙනවා. ඉතින් හරියටම කියන්න බෑ කොයි කාලයක් යයිද කොහොමද වෙන්නේ කියලා. එයාලගේ අප්ඩේට් එකක් එනකන් ඉන්න සිද්ධ වෙනවා අපිට. මේක unfreeze වෙනකන් freeze වෙලා තියෙන කට්ටියගේ unfreeze වෙනකන්. හරි ඉතින් වැඩක් කරන්න ගියාම මොකෙක් හරි එකෙක් අනනවනේ ඉතින් වැඩේ මේකේ මේ exchange එකේ සුපිරියටම earn කරගන්න තිබ්බ අවස්ථාවක් නැති වෙලා ගිහින් තියෙනවා දැන් අපරාධ ඒක මොකෙක් හරි එකෙක් ඉන්නවා charter කරන්න මේ countries වල අපරාධ ඉතින් මේ exchange එක අපි බලමු ඉදිරියේදී මෙයාලා අප්ඩේට් එකක් දෙනකම් හරි දැන් ඔයාලට ප්‍රශ්නයක් ඇති දැන් සමහර අයට මේකේ support එක contact කරගන්නේ කොහොමද කියලා ප්‍රශ්නයක් තියෙනවා ඒක ගැන මම ඔයාලට පොඩ්ඩක් කියන්නම් හරි දැන් ඔයාලා මෙන්න මේ විදිහට මෙතන home එකට ඇවිල්ලා profile icon එක click කරගන්න ඒකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් ඔයාලගේ මෙතන තමයි ඉස්සෙල්ලා තිබ්බේ invitation link එක ගන්න තැන හැබැයි දැන් එතනින් ගන්න බෑ ඔයාලට invitation link එක ඒ option එකකින් තමයි ඔයාලට අර event එකට ගන්න ඕන link එක invitation link එක තිබ්බේ එතකොට ඒක event එක ඉවර නිසා එතන option එක දැන් අයින් කරලා තියෙනවා හරිද දැන් ඔයාලට home එකේ තියෙනවා option එකක් invitation link එක ගන්න එක එතනින් තමයි ගන්නවා නම් ගන්න සිද්ධ වෙන්නේ එතකොට එතනින් ගත්තත් ඔයාලට register උනත් යාළුවා register උනත් ඔයාලට අර coin ප්‍රමාණය reward එක හම්බෙන්නේ නැහැ හැබැයි හරි දැන් ඔයාලා මෙන්න මේ විදිහට මෙතන profile එක click කරලා ඇවිල්ලා මෙන්න මෙතන support කියලා icon එකක් තියෙනවා අන්න එතනින් තමයි ඔයාලට support එක contact කරගන්න සිද්ධ වෙන්නේ ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න හරි මේ විදිහට load වුණාට පස්සේ ඔයාලට මෙතන live chat කියන එකකින් තමයි ඔයාලට ඉස්සරහට යන්න තියෙන්නේ ඊට පස්සේ මෙන්න මෙතන අනිත් ඒවා පුරවන්න ඕනේ මෙන්න මෙතන language එක select කරගන්න මෙතන english කියලා එහෙම select කරලා ඔයාලා මෙතන message එක type කරගන්න මේ විදිහට ඔයාලගේ තියෙන message එක type කරගන්න ප්‍රශ්න type කරගන්න ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මෙතන ඉලක්කම් අංකයක් තියෙනවා ඒ අංකේ නිකන් ඔයාලට ඉන්න ඕන මේ අංකය ඉවර වෙනකන් ඉන්න ඕන ඒ අංකෙන් කියන්නේ ඔයාලගෙන් ඉස්සරහා උඩ තව 45 දෙනෙක් ඉන්නවා මෙයාලගෙන් ප්‍රශ්න අහන්න ඉතින් ඔයා 46 වෙනියා මෙන්න මේ විදිහට ඒ අංකය අඩු වෙනවා ඒ අංකේ 0 වෙනකන් ඉන්න ඕන ඔයාගේ අදාළ ප්‍රශ්නේ liveම මෙයාලගෙන් support එකෙන් අහන්න ඉතින් මේ විදිහට තමයි ඔයාලට ඒ අංකය ඉවර වෙනකන් ඉඳලා ඔයාලට අදාළ ප්‍රශ්නේ අහලා දැනගන්න පුළුවන් මොකද්ද කේස් එක කියලා. හරි. ඉතින් මේ විදිහට තමයි ඔයාලට support එක contact කරගන්න තියෙන්නේ. ඉතින් ඔයාලට මෙන්න මෙතන ඔයාලගේ balance එකේ මෙන්න මෙතන available වුණාම ඔයාලට මේක exchange කරගන්න පුළුවන් වෙයි. මෙයාලා update ටිකක් දුන්නොත් එහෙම කරගන්න පුළුවන් වෙයි. ඉතින් ඔයාලා අර මම කිව්ව Telegram group එකට සම්බන්ධ වෙලා ඉන්න යාළුවගේ official Telegram group එකට ඉතින් අප්ඩේට් ලබා ගන්න ඒකට සම්බන්ධ වෙලා ඉන්න කියලා මතක් කරනවා හැමෝටම. ඉතින් බලමු ඔයාලට මේක register වෙන සහ refer කරන්න ගිය කාලේ තමයි ඔයාලට වැය වුණේ. වෙන කිසිම ඔයාලගේ මුදලින් කිසිම දෙයක් වැය වුණේ නැහැ. ඉතින් ඒ වගේම කියන්න ඕන ඔයාලට මොකක් හරි මේ වගේ විශේෂයෙන් exchange වල ඔයාලා register වෙලා වැඩ කරද්දී අනිවාර්යයෙන්ම ඔයාලා fake ගහන්න නම් යන්න එපා. ලංකාව පිටින්ම ban වෙන්න පුළුවන්. ඉතින් මේ exchange එකෙත් event එකම ban වුණා. සහ ඔය Pionex ඒ වගේම Nexo වෙන්න ඕන මතක විදියට ඒ exchange වලත් ඒ event එක ඒකෙත් ඒ exchange වල ලොකුවට profit දුන්නා. ඒ event එක ලංකාවට හිටම්ම ban කරලා. event එකක් ban කරාට අවුලක් නැහැ කියලා කියන්න පුළුවන් නැත්තේ නෑ. ඒත් platform එකක් පිටින්ම ලංකාව ban වුණොත් ඒක ගොඩක් trade කරන කට්ටිය සහ එකකින් වැඩ ගන්න කට්ටියට ගොඩක්ම ඒ අවස්ථාව මගහැරෙනවා සහ ගොඩක්ම අවාසි. ඒක නිසා fake ගහන්න නම් යන්න එපා. ඔයාලගේ ගෙදර කට්ටියගේ ID සහ තව device තියෙනවා නම් විතරක් කරගන්න කියලා මතක් කරනවා. ඒ වෙන device වලින් එකම device එකකින් නම් කරන්න යන්න එපා කියලා මතක් කරනවා. හරි. ඉතින් ඕක ගැනත් ඔයාලට කියන්න තියෙනවා විශේෂයෙන් අපි බලමු මෙයාලගේ මොකද්ද තීරණය කියලා. මෙයාලා දෙන තීරණයකට අපිට එකඟ වෙන්න සිද්ධ වෙනවා. ඉතින් අපේ platform එකක් නෙමෙයි.
ඒක නිසා අපි බලමු මොකද්ද දෙන තීරණය කියලා. ඔයාලා අප්ඩේට් එකේ ඉන්න. අතන available එක ආවොත් බැරි වෙලාවත් ඔයාලට මම අර කිව්ව විදියට අනිවාර්යෙන් exchange කරගන්න. මෙන්න මේ විදියට මෙතනට ගිහිල්ලා මෙන්න මෙතන ක්ලික් කරලා ඔයාලට sell ගිහිල්ලා මෙන්න මෙතන market කියන එකට ගිහිල්ලා මෙතන 100% දාලා මෙතන sell කරගන්න. හරිද? ඔය විදිහට තමයි sell කරගන්න තියෙන්නේ. sell කරාට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් USDT වලට නම් එහෙම නැත්නම් TRX වලට sell කරගන්න පුළුවන්. එහෙම කරගෙන ඔයාලට මෙන්න මෙතන withdraw ක්ලික් කරගන්න. withdraw ක්ලික් කරලා ඔයාලගේ address ටික දාලා මෙන්න මෙතනින් sell කරගන්නයි තියෙන්නේ. ඔයාලට මේක withdraw කරගන්නයි තියෙන්නේ. හරිද? Binance එකේ කරනවා වගේම තමයි withdraw option එක. ඉතින් ඔයාලා ඒ විදිහට આવොත් අනිවාර්යෙන් ඒ විදිහට කරගන්න අප්ඩේට් එකේ ඉන්න. එහෙනම් අදට මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. මම හිතනවා ඔයාලගේ තිබ්බ ප්‍රශ්න ටික මෙතනින් මේ වීඩියෝ එකෙන් විසඳෙන්න ඇති කියලා. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් හැමෝටම ජය වේවා.